අපිට ජීවිතයේ මිනිස්සු නිතරම හම්බෙනවා. දිනපතා ජීවිතේදී අපිට මිනිස්සු එක ගනුදෙනු කරන්න සිද්ධ වෙනවා. එයාලගේ එක එක ලක්ෂණ තියෙනවා. එක එක ගුණාංග තියෙනවා. මේ ගුණාංග ගැන අපි ඉංග්‍රීසි වලින් කොහොමද කතා කරන්නේ? ඒවට තමයි adjectives කියලා જાතියක් තියෙන්නේ. ඉතින් මිනිස්සුන්ව විස්තර කරන්න පාවිච්චි කරන adjectives මොනවද කියලා අද වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරමු උදාහරණත් එක්කම. Number 1 wise. Wise කියන්නේ බුද්ධිමත් නුවණැති ගොඩක් දේවල් දන්න පරිණත මිනිස්සුන්ට. ඉතින් බුද්ධිමත් තීරණයක් ගත්තොත් ඔයාටත් කියන්න පුළුවන් එයා වයිස් කෙනෙක් කියලා. හොඳට හිතලා බලන තීරණ ගන්නවා නම් ඒත් එයා වයිස් කෙනෙක්. අපි බලමු උදාහරණය. His wise father knows how to handle him. Wise father කියලා කියන්නේ බුද්ධිමත් තාත්තා කෙනෙක්ට. බුද්ධිමත් දෙමව්පියෝ දන්නවා දරුවන් කොහොමද හසුරවන්න ඕනේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ අන්න ඒ වගේ කතාවක්. His wise father knows. ඔහුගේ බුද්ධිමත් තාත්තා දන්නවා කොහොමද ඔහුව හසුරවන්නේ කියලා. How to handle him. කොහොමද ඔහුට උපදෙස් දෙන්නේ, ඔහුට දඬුවම් කරන්නේ, ඒ වගේ දේවල් වලින් ඔහුව හසුරවන්නේ කොහොමද කියන තමයි handle කියලා කියන්නේ. ඉතින් ඒ බුද්ධිමත් තාත්තා දන්නවා ඔහුව හසුරවන හරිම විදිහ. Number 2 chatty. චැටි කියලා කියන්නේ හුඟක් වෙලා කතා කරන්න පුළුවන්, පැය ගාණක් වුණත් එක දිගට කතා කරන්න පුළුවන් මිනිස්සු ඉන්නවා. ඕනම මාතෘකාවක් ගැන දන්න නිතරම පැය ගාණක් කතා කරන අයට තමයි චැටි කියලා කියන්නේ. ටෝකටිව් කියලා කියන්නේ මෙන්න මේ වගේ අයට තමයි. අපි බලමු උදාහරණය. They are uniformly polite, chatty and cheerful with visitors. Uniformly කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැහැ කියන එක. ඕනම තැනකට ඒ විදිහටම පවත්වාගෙන යන්න පුළුවන් කියන එක තමයි uniformly කියලා කියන්නේ. polite කියලා කියන්නේ කාරුණිකයි, chatty කියලා කියන්නේ හොඳින් කතා බහ කරන්න පුළුවන් කියන එක, cheerful කියලා කියන්නේ hina වෙලා කතා කරනවා, ප්‍රසන්නයි කියන එක, ඒ වගේම සතුටින් ඉන්නවා කියන එක, with visitors. visitors ලා කියලා කියන්නේ අමුත්තන්ට. මෙතෙන්දි මේ කියන්නේ හොටෙල් එක සේවකයෝ ගැන වෙන්න පුළුවන්. එයාලා ගොඩක් අමුත් එක සුහදශීලීව කතා කරනවා කියන එක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. Number 3 hard working. hard working කියලා කියන්නේ මහන්සි වෙලා ගොඩක් වෙලා වැඩ කරන්න පුළුවන්. ලේසියෙන් දෙයක් අතාරින්නේ නැහැ. බිස්නස් එකක් කරන්නත් හොඳට ඉගෙන ගන්නත් ඔයා අනිවාර්යයෙන්ම hard working කරන කෙනෙක් වෙන්න ඕනේ. උදාහරණය බලමු. I remember her as a quite hard working and well spoken girl. I remember her. මට මතකයි ඇව quite කියලා කියන්නේ තරමක් නිහඬ, hard working කියලා කියන්නේ මහන්සි වෙලා වැඩ කරන, ඒ වගේම well spoken girl හොඳින් කතා බහ කරන කෙල්ලෙක් විදියට මට ඇව මතකයි. Number 4 quiet. quiet කියලා කියන්නේ කලබල නැති, නිහඬ, ශාන්ත, පාඩුවේ වැඩ කරන කියන තේරුම. උදාහරණය බලන්න. He is cheerful but quiet character. cheerful කියලා කියන්නේ හොඳින් hina වෙලා සුහදශීලීව කතා කරගෙන ඉන්නවා, උද්‍යෝගිමත් කියන එක. හැබැයි ඔහු එහෙම වුණාට ටිකක් නිහඬ, කලබල නැති චරිතයක්. quiet character එකක් කියලා කියන්නේ අන්න ඒකට. Number 5 mean. mean කියන්නේ ලෝභ, අශිෂ්ට, කැත කියන තේරුම. ශිෂ්ට නොවන, ටිකක් ලෝභී සහගත, ටිකක් පහත් මානසිකත්වයක් තියෙන කෙනෙක්ට තමයි අපි කියන්නේ mean කෙනෙක් කියලා. අපි බලමු උදාහරණය. He is too mean to buy her a ring. මේ ගර්ල්ට රින් එකක් ගන්නත් ඔහු ගොඩක් ලෝභනවා. හිතන්න ගර්ල් කෙනෙක්ට රින් එකක් තෑග්ගක් අරන් දෙන්න සිද්ධ වෙනවා කියලා. ඉතින් මේ පුද්ගලයා ඒකටත් ගොඩක් ලෝභයි කියලා තමයි මෙතනින් කියන්නේ. He is too mean. ඔහු ගොඩක් ලෝභ කෙනෙක් to buy her a ring. ඇයට මුද්දක් අරන් දෙන්න තරම්වත්. Number 6 friendly. friendly කියලා කියන්නේ මිත්‍රශීලී, කාරුණික, ලෙන්ගතු කියන තේරුම. අපි ගොඩක් යාළුවොත් එක්ක ගොඩක් සුහදව ඉන්නවා නම් ඊටාම ඉක්මනින් යාළුවෝ ඇති කර ගන්නවා නම් අපිට කියන්න පුළුවන් එයා ගොඩක් friendly කෙනෙක් කියලා. සමාජයේ ඕන තරම් මෙහෙම friendly අය ඉන්නවා. I think she is very friendly. මම හිතන්නේ ඇය නම් ගොඩාක් මිත්‍රශීලී කෙනෙක් කියලා. Number 7 generous. ලෝභ නැති, පරිත්‍යාගශීලී. මොකද්ද මේ generous කියලා කියන්නේ? ඉල්ලපු ගමන් දෙයක් දෙන, ලෝභ නැති. අපි කියන්නේ අර බොක්කේ තියෙන දෙයක් උනත් දෙනවා කියන එක. අන්න එහෙම අයට තමයි generous කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. He is very generous. ඔහු ගොඩාක් පරිත්‍යාගශීලී කෙනෙක්. He often buys things for other people. මොකක්ද මේ often buys things කියලා කියන්නේ? මිනිස්සු වෙනුවෙන්, නිතරම හෝ මිනිස්සු වෙනුවෙන්, අනිත් මිනිස්සු වෙනුවෙන් දේවල් මිලදී අරන් එයාලට පරිත්‍යාග කරන කෙනෙක්. ඉතින් ඒක නිසා තමයි කියන්නේ he is very generous කියලා. Number 8 funny.
ෆනී කියලා කියන්නේ නිතරම විහිළු තහළු කරලා ජෝක් එකේ ඉන්න අය ඉන්නේ. හැම වෙලේම hina වෙලා ඉන්න අය ඉන්නේ. අන්න එයාට තමයි funny characters කියලා කියන්නේ. බලමු උදාහරණය. He is so funny. He always makes me laugh. ඉතින් girl කෙනෙක් එයාගේ boyfriend ගැන කියනවා වෙන්න පුළුවන්. He is so funny. එයා හැම වෙලේම විහිළු කරගෙන ඉන්නේ. He always makes me laugh. ඔව් හැම වෙලේම මාව hina ගස්සනවා. මාව සතුටින් තියන්න උත්සාහ කරනවා. Number 9. Clever කියන්නේ දක්ෂ කියන එක විශේෂයෙන්ම දෙයක් ඉක්මනින් හොඳින් ඉගෙන ගන්න පුළුවන් අයට අපි clever කියලා කියනවා. මොනවා විශේෂ හැකියාවක් තියෙන අයටත් අපි clever කියලා කියනවා. අපි බලමු මොකක්ද උදාහරණයෙන් කියවෙන්නේ කියලා. He is not clever. එයා අර පේන විදියට දක්ෂ කෙනෙක් නෙමෙයි. But at all events he works well. හැබැයි හැම අවස්ථාවකදීම හැම තරඟයකදීම හැම විභාගයකදීම එයා අනිවාර්යයෙන්ම එයා හොඳටම කරනවා කියන එක තමයි he works well. හොඳින්ම වැඩ කරනවා, හොඳින්ම ජයග්‍රහණය කරනවා කියලා මේකේ කියනවා. එහෙමයි නෝ අපිට බැලූ බැලමට පේන්නේ එයාට ඉගෙන ගන්න පුළුවන් කියලා. හැබැයි ක්‍රීඩාවෙත් දක්ෂයි. එයා සාමාන්‍ය විභාගවලත් සමත් වෙනවා. එහෙම කෙනෙක් ගැන තමයි මෙතන කියන්නේ. Number 10. Easy going කියලා කියන්නේ සංසුන්ව ඉන්න දේවල් බරපතලව හිතන්නේ නැති funny character එකට තමයි easy going කියලා කියන්නේ. එයාට ලොකු දේවල් ඕනේ නැහැ සතුටු වෙන්න. සරලව දේවල් ගැන හිතනවා, පොඩි දෙයකින් සතුටු වෙනවා. ගොඩාක් බරපතලව ජීවිතේ ගන්න easy going කෙනෙක් කියලා කියන්නේ අන්න ඒකට. ඕනම දෙයකට adapt වෙන්න පුළුවන්, හුරු වෙන්න පුළුවන්. ඉතින් එහෙම කෙනෙක් තමයි easy going කෙනෙක් කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. You were always so relaxed and easy going. ඔයා හැම වෙලේම හිටියේ බොහොම සංසුන්ව රිලැක්ස් එකේ වගේම easy going සරලව දේවල් තේරුම් ගන්න කෙනෙක්. It was one of the things I liked about you. ඒක තමයි ඔයා ගැන මම කැමති වෙන්න හොඳම හේතුව වුණේ. It was one of the things I liked about you. Number 11. Grumpy කියලා කියන්නේ මහන්සි ඉක්මනින් තරහ යනවා හැම දෙයක් ගැනම චෝදනා කරනවා එහෙම කෙනෙක්ට තමයි grumpy කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. She understand why I get tired and grumpy. ඇය තේරුම් ගන්නවා ඇයි මම මහන්සි වෙලා ඉන්නේ ඒ වගේම grumpy මම ඇයි පොඩි දෙයකට තරහ ගන්න කියලා ඇය තේරුම් අරන් ඉන්නේ. Number 12. Honest කියන්නේ අවංකයි කියන එක, සත්‍යවාදී කියන එක. හැම වෙලෙම වැඩ කරනකොට අවංකව මුණ දෙනවා, අවංකව කතා කරනවා, යාළුවන්ට අවංකයි, සමාජයට අවංකයි, ජොබ් එකට අවංකයි, හිතට එකඟව කටයුතු කරන එකට තමයි මේ honest කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. Do you like my dress? Please be honest. කාගෙන් හරි අපි ලස්සනයිද කියලා ඇහුවාම එයා බොහෝ විට අපිට කැතයි කියන්නේ නැහැනේ. මොකද අපේ හිත රිදෙන හින්දා. මෙතෙන්දි කියන්නේ do you like my dress? ඔයා මගේ ඇඳුමට කැමතිද? මෙතෙන්දි නම් ඇත්තම කියන්න ඕනේ කැමතිද නැද්ද කියලා. Please be honest කියලා කියන්නේ ඔයාට හිතන අවංකම අදහස කියන්නයි කියන එක. Number 13. Lazy කියලා කියන්නේ කම්මැලි කියන එක. මොකක් හරි දෙයක් කරන්න කම්මැලි, දවසේ වැඩි වෙලාවක් නිකරුණේ කාලය ගත කරනවා, TV බලමින්, Facebook එකේ යමින්, ඒ වගේම YouTube බලමින් කාලය ගත කරන අයට තමයි අපි lazy අය කියලා කියන්නේ. ඉතින් බලමු උදාහරණය. He is poor because he is lazy. ඔයා දුප්පත් නම් ඒකට බොහෝ දුරට හේතුව වෙන්නේ වගේ කම්මැලිකම. මෙතනත් එහෙම තමයි කියන්නේ. He is poor. ඔහු දුප්පත් කෙනෙක්. Because he is lazy. ඒකට හේතුව තමයි ඔහු ගොඩාක් කම්මැලි කියන එක. Number 14. Moody කියලා කියන්නේ ඉක්මනින් තරහා යන, වෙනස් වන, ඉක්මනින් ෆීලිං වෙනස් වන. දැන් හොඳට ඉන්නවා එක පාරටම තරහා යනවා. එහෙම අයට තමයි moody කියලා කියන්නේ. He is so moody. ඔහු නම් ඉක්මනින් වෙනස් වෙන තරහා යන කෙනෙක්. I don't know. මම දන්නේ why she puts up with him. ඇයි ඇය ආපහු ඔහුත් එක්ක සම්බන්ධතාවය පටන් අරන් කරගෙන යන්නේ කියලා. ඉතින් දෙන්නෙක් බ්‍රේක් අප් වෙනවා. හැබැයි ආපහු ඒගොල්ලෝ අර affair එක පටන් ගන්නවා. මෙහෙමත් තියෙන එතන කතාවක්. අර කියන පුද්ගලයා ගොඩක් මූඩි කෙනෙක්, තරහ යන කෙනෙක්. මම දන්නේ ඇයි ඇය ආපහු ඔහුත් එක්ක සම්බන්ධතාවය පටන් ගත්තේ කියලා. puts up with him කියලා කියන්නේ අන්න ඒකට මේ put up කියන එකෙන් අදහස් වෙන්නේ අන්න ඒ තේරුම. Number 15. Serious කියලා කියන්නේ දේවල් ගැන බරපතලව හිතනවා කියන එක. පොඩි දෙයක් ගැන උනත් ලොකුවටම හිතන කෙනෙක් තමයි සීරියස් කෙනෙක් කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. WhatsApp මොකද වෙන්නේ ඉතින්?
why does everyone look so serious? ඇයි හැමෝම මේ ටිකක් සීරියස් මූඩ් එකක් ගාලා ඉන්නේ? මේ බරපතලව හිතන්නේ ඇයි කියන එක තමයි මෙතෙන් ධානය. ඉතින් මොකක් හරි එකපාරටම කරදරයක් වෙච්ච දෙනකොට ඔයා යනවා. ඒගොල්ලෝ ගොඩක් සයිලන්ට් සීරියස්ව ඉන්නවා. ඔයා අහනවා ඇයි මෙහෙම වෙලා තියෙන්නේ කියලා. ඉතින් එහෙම කතාවක් තමයි මෙතනින් අහන්නේ. හරි guys මම හිතනවා මේ 15 words ටික වැදගත් වෙයි කියලා මිනිස්සු ගැන කතා කරද්දී ඉතින් මේ ටික ප්‍රැක්ටිස් කරලා වගේ ලයිෆ් එකට එකතු කරගන්න. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම good luck හැමෝටම goodbye